අදත් අපේ YouTube channel එකට ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ sensor එකකින් read කරන value එක TV screen එකේ print කරන්නේ කොහොමද කියලා. එහෙම නැත්නම් Arduino board එකේ TV screen එකට output දෙන්නේ කොහොමද කියලා. Arduino board එක හා TV එක අතර සම්බන්ධතාවය ඇති කරන්නේ මෙන්න මේ කේබල් එකකින්. මේ කේබල් එක තමයි AV cables වල එන වීඩියෝ කේබල් එක. මේ කේබල් එකේ මෙන්න මේ අග්‍රය තමයි වීඩියෝ අග්‍රය. එහෙම නැත්නම් අවුට්පුට් එක ගමන් කරන අග්‍රය. ඒ වගේම මෙන්න මේ පිටින් තියෙන අග්‍රය තමයි ග්‍රවුන්ඩ් අග්‍රය. එහෙම නැත්නම් රින අග්‍රය. ඒ වගේම අපි TV screen එකේ print කරන්නේ DHT එලිමන්ට් sensor එකකින් read කරන උෂ්ණත්වය සහ ආර්ද්‍රතාවය. ඒක නිසා අපිට DHT එලිමන්ට් sensor එකක් ඕන වෙනවා. මේ වීඩියෝ කේබල් එක Arduino board එකට සම්බන්ධ කරගන්න පහසු වෙන්න මම මේ කේබල් එකේ අග්‍ර දෙකට මේ වගේ ජම්ප් කේබල්ස් දෙකක් පාස් කරගත්තා. මෙන්න මේ ජම්ප් කේබල් එක මෙන්න මේ අග්‍රයට සම්බන්ධ වෙනවා. ඒ වගේම මෙන්න මේ ජම්ප් කේබල් එක මේ පිටින් තියෙන රින අග්‍රයට එහෙම නැත්නම් ග්‍රවුන්ඩ් අග්‍රයට සම්බන්ධ වෙනවා. ඒ වගේ මේකට රෙසිස්ටර්ස් දෙකකුත් ඕන වෙනවා. එකක් 1K එකක් අනිත් එක 470 ඕම් එකකුත් ඕන වෙනවා. දැන් මේ ඔක්කොම අපි Arduino board එකට සම්බන්ධ කරගමු. 470 ඕම් සහ 1K resistors දෙකේ එක පැත්තක අග්‍ර දෙක මේ විදිහට එකට සම්බන්ධ කරන්න ඕන. ඊට පස්සේ 470 ඕම් එකේ අනිත් අග්‍රය මම Arduino board එකේ D7 පින් එක සම්බන්ධ කරනවා. ඒ වගේම 1K resistor එකේ අනිත් අග්‍රය මම Arduino board එකේ D9 පින් එකට සම්බන්ධ කරනවා. ඊට පස්සේ DHT 11 sensor එකේ ground pin එක මම Arduino board එකෙන් ground pin එක සම්බන්ධ කරනවා. ඒ වගේම ඒ sensor එකේ 5 pin එක මම Arduino board එකේ 5 pin එකට සම්බන්ධ කරනවා. ඒ වගේම sensor එකේ data pin එක මම Arduino board එකේ D2 pin එකට සම්බන්ධ කරනවා. ඊට පස්සේ මේ 470 ඕම් සහ 1K resistors දෙකේ එකට සම්බන්ධ වෙච්ච අග්‍ර දෙකකින් එන මේ පින් එක AV cable එකේ මෙන්න මේ අග්‍රයට සම්බන්ධ කරන්න ඕන. ඒ කියන්නේ මෙන්න මේ පින් එකට සම්බන්ධ කරන්න ඕන. ඊට පස්සේ AV cable එකේ මෙන්න මේ පිටින් තියෙන අග්‍රය Arduino board එකේ GND පින් එක සම්බන්ධ කරන්න ඕන රින අග්‍රය. ඒ කියන්නේ මෙන්න මේ පින් එක සම්බන්ධ කරන්න ඕන. මම ඒකත් Arduino board එකේ GND පින් එකකට සම්බන්ධ කරනවා. හරි දැන් අපි මේක හදාගෙන ඉවරයි. දැන් අපි කෝඩ් එක බලමු. 470 ඕම් සහ 1K resistors Arduino board එකට සම්බන්ධ වෙන්න ඕන පින් එක Arduino board එකට වෙනස් වෙනවා. මේක SYNC කියන්නේ 1K resistor එක සම්බන්ධ වෙන්න ඕන පින් එක. ඒ වගේම වීඩියෝ කියන්නේ 470 ඕම් එක Arduino board එකට සම්බන්ධ වෙන්න ඕන පින් එක. Arduino Uno board එකේ නම් 1K සම්බන්ධ වෙන්න ඕන D9ට. ඒ වගේම 470 ඕම් එක සම්බන්ධ වෙන්න ඕන D7ට. ඒක අපි කලින් සම්බන්ධ කරපු විදිහමයි Uno board එක සම්බන්ධ වෙන්නේ. ඒ වුණාට මෙගා board එකට එක වෙනස්. මෙගා board එකේදී 1K එක සම්බන්ධ වෙන D11ට. ඒ වගේම 470 ඕම් එක සම්බන්ධ වෙන්න ඕන D29ට. ඒ විදිහට එක Arduino board වලට මේක වෙනස් වෙනවා. මේ වගේ වෙනස් වෙන විදිහ තියෙනවා. මේකෙන් බලන්න Uno board එකට වඩා වෙනස් Arduino board එකක් use කරනවා නම් පින් සම්බන්ධ කරගන්න ඕන. මේකෙන් බලාගෙන දැන් අපි ඉස්සරහාම
TVOut කියන ලයිබ්‍රරි එක Arduino ID එක දාගන්න ඕන. මම දැන් ඒක දාගන්න යන්නේ. මෙතනින් ලයිබ්‍රරි එක තියෙන ලොකේෂන් එක දීලා ඕපන් ක්ලික් කරන්න ඕන. මේ තියන්නේ ඒ ලයිබ්‍රරි එක. මේක ඩවුන්ලෝඩ් කරගන්න ලින්ක් එක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාන්නවා. මම දැන් මේක ඇඩ් කරගන්නවා. හරි දැන් ඒක ඇඩ් වුණා. දැන් අපි ලයිබ්‍රරි එක ඇඩ් වෙච්ච ලොකේෂන් එකට යන්න ඕන. Arduino folder එකේ libraries කියන folder එකට මේ තියෙන්නේ ඒ library එක. මේකේ තියෙන මෙන්න මේ folder එක සහ මෙන්න මේ folder එක මෙතනින් copy කරන්න ඕනේ. copy කරලා Arduino ප්‍රධාන libraries folder එකේ ප්‍රධාන libraries විදිහට paste කරන්න ඕනේ. හරි මම දැන් මේ විදිහට copy කරපු දෙක මෙතෙන්ට add කරා. මේ තියෙන අපි code එක ඉස්සෙල්ලාම අපි DHT11 library එක සහ TVOut කියන library දෙක ලියා ගන්න ඕනේ. ඒ වගේම TVOut library එක ඇතුලේ තියෙන මේ font all කියන library එකත් ඕන වෙනවා. අපි TV screen එකේ text print කරන නිසා ඊට පස්සේ මෙතන ලියා ගන්න ඕන DHT11 sensor එකේ data pin එක සම්බන්ධ කරන pin එක. ඒ වගේම මෙතන ලියා ගන්න ඕන DHT sensor එකේ වර්ගය. මම පාවිච්චි කරන්නේ DHT11 නිසා ඒ විදිහට ලියා ගත්තා. DHT22 පාවිච්චි කරනවා නම් මේ line එක uncomment කරගන්න. ඊට පස්සේ මෙතෙන්ට අපි DHT pin එක සහ DHT type එක ලබා දෙනවා. ඊට පස්සේ මෙතනින් අපි TV එකට output දෙන එක start කරනවා. ඒ වගේම DHT11 sensor එක restart කරනවා. ඊට පස්සේ අපි TV screen එක clear කරන්න ඕන. ඊට පස්සේ අපි font එකක් තෝරන්න ඕන. text print කරන නිසා මම මෙතින් තෝරගත්තේ font අටකුරිය කිරීමට EXT කියන විශාලම font එක. ඒක හරියන්නේ නැත්නම් මේ වගේ තවත් font හතරක් තියෙනවා. මේ line එක uncomment කරගන්න පුළුවන්. ඊට පස්සේ මම int h කියලා variable එකක් ලියා ගන්නවා. ඒකට මම DHT11 sensor එක read කරන ආර්ද්‍රතාවය ලබා දෙනවා. ඊට පස්සේ ඒ වගේම මම int කියලා variable එක ලියා ගන්නවා. ඒකට මම DHT sensor එක read කරන උෂ්ණත්වය ලබා දෙනවා. ඊට පස්සේ මෙන්න මේ කොටසෙන් තමයි උෂ්ණත්වය සහ ආර්ද්‍රතාවය TV screen එක print කරන්නේ. අපි මෙතෙන්ට print වෙන්න ඕන ස්ථානෙ දෙන්න ඕන මේ x සහ y. x බිඳුව y 20 කියන ස්ථානෙ මම temperature කියලා print කරනවා. ඒ වගේම x 88 y 20 කියන ස්ථානේ t කියන්නේ read කරන temperature එක print කරනවා. ඒ විදිහටම x 104 y 20 කියන ස්ථානේ c කියලා print කරනවා. celsius කියන එක අදහස් කරන්න. ඊට පස්සේ මේ කොටෙන් තමයි ආර්ද්‍රතාවය print කරන්නේ. x බිඳුව y 50 කියන ස්ථානේ මම humidity කියලා print කරනවා. ඒ වගේම x 88 y 50 කියන ස්ථානේ කියන්නේ ආර්ද්‍රතාවය මම ඒක print කරනවා. ඒ වගේම x 104 y
50ගෙන් ස්ථානයේ පර්සන්ටේජ් ලකුණ ප්‍රින්ට් කරනවා ආර්තාවය දක්වන්න. ඒ වගේ මම මෙතන ඩිලේ එකක් දැම්මා 1000 විදිහට. කියන්නේ තප්පර එකයි. මේකෙන් වෙන්නේ තප්පරෙන් තප්පරේ ආර්ද්‍රතාවය හා උෂ්ණත්වය අප්ඩේට් වෙනවා. හරි, දැන් අපි මේ කෝඩ් එක Arduino board එකට අප්ලෝඩ් කරමු. දැන් මම මේක අප්ලෝඩ් කරනවා. ඉතින්ලා මෙතන පෝට් එක දෝරන්න ඕන. පෝට් එක සහ බෝඩ් එක. ඊට මම මේක අප්ලෝඩ් කරනවා. මේක අප්ලෝඩ් වෙනවා. හරි, දැන් ඒක අප්ලෝඩ් වුණා. දැන් අපි වීඩියෝ කේබල් එක ටීවී එකට සම්බන්ධ කරලා මේක හරියට වැඩ කරනවද කියලා බලමු. මම මේ කලින් හදාගත්ත වීඩියෝ කේබල් එක ටීවී එකේ තියෙන AV පෝට් 3 වීඩියෝ පෝට් එකට සම්බන්ධ කරගන්නවා මේ විදියට. මම දැන් Arduino board එකට power bank එකකින් 5 volt power දෙනවා. දැන් අපිට මේ විදියට බලා ගන්න පුළුවන්. අපි කෝඩ් එක ලියාගත්ත විදිහටම උඩින් මේ විදියට උෂ්ණත්වය print වෙනවා. ඒ වගේම ඊට යටින් ආර්ද්‍රතාවය print වෙනවා. අපි කෝඩ් එක ලියාගත්ත විදිහටම මේ දෙක ටීවී ස්ක්‍රීන් එකේ print වෙනවා. මේකට අපි යොදාගත්ත Arduino board එක arduino.lk එකෙන් මිලදී ගන්න පුළුවන්. එහෙනම් අපි මේ වීඩියෝ එක මේ විදිහට අවසන් කරනවා. මේ වගේම අලුත් වීඩියෝ එකකින් අපි නැවත හමු.